හෙලෝ කොහොමද ඔයාලට? උඹලා සුවෙන් සැපෙන් ඉන්නවා ඇති කියලා හිතනවා. Anyway, බලමු වැඩි කතා කරන්න ඕනේ නෑ. ඔයා අලුත් යාළුවෙක් නම් subscribe කරලා සෙට් වෙන්න, බෙල් අයිකන් එක අනිවාර්යෙන් ඔන් කරගන්න. වැඩි කතා කරන්න ඇත්තටම ඕනේ නෑ. මගේ හැම වීඩියෝ එකකම බලපන් ඇත්තටම මං ඔක කියනවා ඒ වුණාට අම්බාන කయ్య ගහනවා. Anyway, let's go. අපි යන් අපේ වීඩියෝ එකට. මේක ලෝකේ විශාලම සිදුරක් ගැන කියන්නේ හැබැයි. Control. Control. බලමු ඔයාගේ ජීවිතේට තටි අපි යන්. මිනිසා විසින් නිර්මාණය කරපු ලෝකේ විශාලතම සිදුර. මේක හාරලා ඔවුන්ට හමු එක්තරා දෙයක් නිසා අමුතු කතාබහවල් ගොඩක් සමාජය තුළ නිර්මාණය වුණා. අවුරුදු 19ක් පුරාවට හාරලා හාරලා ඔවුන් අඩි 40,230ක් පමණ ගැඹුරට ගියා. මෙන්න මෙතනින් තමයි කතාව පටන් ගන්නෙ. ඔවුන් මේ කුහරය තුළට ටික වෙලාවක් හරි අධික රස්නයට ඔරොත්තු දෙන්න පුළුවන් විදිහේ මයික්‍රොෆෝන් එකක් දානවා. ඔවුන්ට අහන්න ලැබෙනවා මෙන්න මේ ශබ්දය. නෙත් බැල්ම සිත් බැල්ම නෙත් බැල්මේ සිත් බැල්මේ මායා උඹ නෙතු බැල්ම සිතු බැල්ම නෙත් බැල්මේ සිත් බැල්මේ ඥායා. මෙන්න මේකට දාන්න හොඳේ. මේක නම් ගන්න කිස් කන්නම හොඳේ. නන්ගේ නෙත් බැල්ම සිත් බැල්ම අර බැල්ම මේ බැල්ම ෆ්‍රීලා ෆ්‍රීලා. අඩ ඇත්තට මාත් හරි උවමනාවෙන් බලන් හිටියා හරි වැදගත් කතාවක් වෙන්නේ නැති කියලා. අවසානයේ සේ කවන්නේ කවන්නේ. ඔව් තමයි ඉතින් ලංකාවේ කන්ටෙන්ට් ලංකාවේ වීඩියෝ වල ඔහොම තමයි. හිතා ගන්න බැ. අචින්ති තම්පි භවති චින්ති තම්පි විනස්සති කියන්නේ බෑ. වෙන දේ හිතා ගන්න බෑ, හිතන දේ වෙන්නේ නෑ. නෑ නෑ, හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්න බෑ. යමු අපේ හරි වීඩියෝ එකට. අපේ ෆේවරිට් බුවා ඉන්නවා. ෆේවරිට් බුවා ඉන්නවා. මගේ මේ මීට ඉස්සෙල්ලා මේ මහත්මයාගේ වීඩියෝ එක බැලුවේ නැත්තම් ගිහිල්ලා බලලා වරේ. යමන් බලන්න මොකද්ද කියන්නේ කියලා මූ. යසේලට කෝල් එකක් ගන්න යන්න බලමු මොකද කියන්නේ කියලා. ගමු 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 ගමු. ගනි. අර හුත්තයි වීඩියෝ කෝල් එකක් ගියේ ගියා. කමක් නෑ වීඩියෝ කෝල් එක කමක් නෑ ගනින් ගනින්. ඔඩියෝ. උස්සන්නේ නෑ පරයා. උස්සන්නේ නැල්ලු පරයා. පර බල්ලා. උස්සන්නේ නෑ සහෝදරවරුනි. කරුමේ තමයි පේනවත් දන්නේ නෑ. No answer. Phone එක රිගින් එනවා උස්සන්නේ නෑ. දුක තමා ඊළඟ පාර try කරමු. Okay. අහවල් වට්ටක් එකටද කබරයෝ එහෙනම් තෝ ඕක දැම්මේ උස්සන්නේ නැති කෝල්. දැන් උඹත් බලන් හිටියනේ දැන් මූ කතා කරයි කියලා හිතුවා නේ. මාත් එහෙම හිතන් තමයි බලන් හිටියේ. කොරියාවේ වැලිකතර තෙත් කරන නර්තන කියලා තියෙනවා ඩාන්ස් එකක් බලමු. නවත්තපන් නවත්තපන්. අම්මට මේ මට දැන් තමයි සීන් එක මේ මීටර වෙන්නේ මචං. කෙල්ලෝ ඔය කියනවනේ කොරියාවේ කොල්ලෙක් හොයාගන්නවා මං. කොරියන් කොල්ලෙක් නම් හාම්මේ. Control. Control. ඕන් දැන් හොයාගනින් කොරියාවේ කොල්ලෝ. ඕ තමයි ගිය උන් ඈ. යනම් පොඩි ගමනක් වරෙන්. ලේකින් ඒක් සෙකන්ඩ්. වරෙන් පෙන්නන්න පොඩි ගමනක් යනවා වරෙන්. වරේ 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 මේවා ඉතින් මචං දෙන්නේ ඉතින් මොකුත් නෑ. ඕකේ අම්මට කොරියාවේ කොල්ලෝ එනවත? කොරියාවේ කොල්ලෝ නැත? මට කොරියාවේ කොල්ලෝ. शाबाश बेटा, बहुत बढ़िया मुन्ना। ගණන් සර්ට ඩිස් කරා කියලා තියෙනවා. ඩිස් නම් අයියෝ ඩිස් නම් එපා. ඩිස් නම් හා යමන් බලන්න. මම මේක උඹලට රබ් කරනවා හොඳේ. ඔන්න දැම්මා. 1යි 2යි 3යි. දැන් උඹ මේ ගාන හදලා තියෙන විදිය හරිද? වැරදි කියලා තේරුනේ නැද්ද? මම ගත්ත තීරණේ වැරදි නිතර හිතුණා. ඉතින් ආයෙ පාරක් හිතලා හදන්න බැරි වුණාද යකෝ? ඔව් මට තව පාරක් හිතන්න තිබුණා. දැන් මේ ගාන හදන්න පටන් ගත්ත විදිය හරිද? මං හිතන්නේ අපි පටන් ගත්තෙත් වැරදි තැනකින්. සිලබස් එක මෙච්චර දුරට උගන්නලා තියෙද්දිත් ගාන හදාගන්න බෑනේ තෝ. අපි ගොඩක් දුර ආවා ඒත් නැවති නැවති. නැවති නැවති හරි සිලබස් කවර් කරලා තෝ පාඩම් කරලා නෑ. සමා වෙන්න මං සුදුසු නෑ ඉල්ලන්න සමාව. පසුතැවිල්ලට හේතුවයි පමාව. කොල්ලෝ එහෙනම් ගණන් සර්ටත් ඩිස් කරා. හෝ ඉතින් ඉන්න ඩයලොග් ඉවසුව වාර අනන්තයි අදින්න හිතුණ වාර අනන්තයි කියලා බලමු අපි අනන්තයක් වගේ ඌට අදින්නයි අදින්න හිතුණ එකයි ඉවසන්න හිතුණ එකයි මොකද්ද කියලා. යමන් බලන්න. අදින්න හිතුණ වාර අනන්තයි. පොකේ පත්තු වෙයි කියලා ඇද්දේ නෑ. නැතුව අදින්න බැරි කමක නෙමෙයි මහත්තයෝ. අනන්තයි. පලයන් හුත්ත යන්න කාටිස්තුවක් වැදලා රෝතල් ගාගනි පුකේ. හෙලෝ කියලා තියෙනවා පොඩ්ඩක් ඒකත් බලලා මිමුකෝ මොකද්ද දන්නේ නෑ සීන් එක නම්. හෙලෝ රෙනවද? රීලා නැද්ද? ඉතින් ව්‍යායාම කරා යාළුවනේ කියලා තියෙනවා. ඇත්තටම මමත් එක්සර්සයිස් ටිකක් හොයාගන්න හිටියා. බලමු. Oh my God! උන්ට මොකද්ද බං මේ වෙලා තියෙන්නේ? වීඩියෝ එකක් කරන්න ගත්තොත් හැමදාම මට වීඩියෝ එක කරලා බං අවසානයේ වගේ යනකොට ඒ කියන්නේ අවසානෙත් නේ බං තව තියෙනවා වීඩියෝ කරන්න. තියෙනවා ගොඩක්. ඒත් කරන්න හිතෙන්නේ නෑ බං. මුන්ගේ වීඩියෝ දැකලා අප්පිරියා වෙනවා. හිනා යන්නේ නෑ. ගල කෙල ගහන්න හිතෙනවා බං. Right, anyway. අද වීඩියෝ එක එන්ඩ් කරනවා. ඔව් පොඩකින් ඉන්න ඉවර නෑ. මම හැමදාම මගේ පහුගිය වීඩියෝ වල තිබ්බා. හැමදාම අගය කරනවා. කවුරු හරි අගය කරන වීඩියෝ එකක් මං අවසානට වීඩියෝ එකේ දානවා. අදත් තියෙනවා ලස්සන අපේ ආමි එකේ කොල්ලෙක්ගේ පොඩි වැඩක්. අනේ පලයන් මාමේ යන්න. අනිවාර්යෙන් ඒකත් බලලා බලන් ඉස්සෙල්ලා දැන් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා සෙට් වෙලා ඒකත් බලාගෙන ඕම් මෙයන් ඊළඟ වීඩියෝ එක පුළුවන් ඉක්මනට දෙන්න. නැත්නම් උඹලා කැමති දවසක් එහෙම තියෙනවනම් කියපන් හොඳේ. මටත් වැඩ තියෙනවා ගොඩක් හරි. එනිවේ එහෙනම් කොල්ලෝ අපි ගියා. සමතර තිස්සෙමයි මගේ හැරි ගිය වස්සානේ කලකට ඉස්සර දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සෑනි කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සමනාලි සිලියන සත්තක සැලරි නිවන් දැකි අනේ අනිච්චන් සංසාරේ මලකට මැස්සම රොබි තිස්සෙමයි මග හැරි ගිය වස්සානේ කලකට ඉස්සර දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සෑනි කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සබමාලි සිඳි යන සන්තක සැලරි නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ සඳ වට ගෙතු ගෙතම් වගේ පුංචි තරු රෑන ඒ මගේ ලෝකේ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක ගොඩ කන වුණා මගේ නෝනා ඒ ගුත්තිල මුස්ලි එකතු වෙලා බැයෝ වගේ වීණා ඒ ලෙඩ ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මාමා ඔබට ආදරේ කිව්වේ හොයලා නෙමේ විස්තර මේ ගෙවල් වලට කියමු කිව්වම එපා දැන් මා පහුවට උඹේ ඇඩ්‍රස් එකවත් කිව්වද බොල මං පුන්න පුන්න ඇහුවට පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇහුවා පැනලා ගියපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා පොට්ට කෑම කිව්වා උයලා අත උඩ එහෙම කිව්වා අතවල් දෙකක් ඔබට අනල් කිව්වා තරුව මම පොළ ඔබට එවලා අතර මැද්දේ කවි කියලා දෙවියන් ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙරු පුරලා ළඟට ගත්තේ ඔබ ඔය බල මගේ අතට මගේ කැමතිලේ මගේ ආදර මගේ හැවර උඹ උඹට ආස මම දැන් ඉන්නේ හීතලේ මගේ තනිය දැක්කේ බයික් එකයි සුරුට්ටුවයි බෝතලේ මේ කලාබරව හිටපු මම රැවටුණා උඹේ වැජිනට ඉස්කෝලේ ගියා මම දැන් ගෙදර යන්නේ රොයිට්ටට මං ගෙදර යන්නේ රොයිට්ටට මං ගෙදර යන්නේ රොයිට්ටට කන පැලෙන්න බීලා ඔළුව සක්කුතම් බෝතලේ අතේ තියන් ඔව් මං හෙටත් ගෙදර යනවා රොයිට්ටට මලකට මැස්සම රොන් පිපි තිස්සෙමයි මග හැර ගිය වස්සානේ කලකට ඉස්සර දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සෑනි කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මගේ මම පණ පිටි සමමානී සිඳි යන සන්තක සැලරි නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ. පස්සේ දැක්කේ දැකපු ගමන් වතුර බොක්කේ කිවි මොලේ ඉඳන් පස්සේ නෑ නේ හක්කේ අන්ද මන්ද වුණා ඒකි බැස්සපු ලොකු බෝලෙන් මගේ ඔබ්බැස්සීම පටන් ගත්තේ කාරේ මාල් කල් ගියා ටික ටික තිරගුණා එක එක සුදු මූණ හොරතලේ හැමදේම දැක්ක දැක්ක මචං උඹට ගම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇස් ටික එහෙනම් මචං චෝර වෙනවා මගේ දුක කෝටිපති බෑන මගේ නන්දගේ සුදු බෑන දුර ඉඳන් හොට දාන බව මට හොඳින් පේන කාල කණි මහ සෝන අරන් ගියා මගේ නෝන එම ගැස්ස වගේ පිටට පොඩ්ඩක් තට්ටු කරපන් ඒ ඔයා මගේ පණ කියලා ඔළුවේ දාලා සින්දු කියලා ඊට කී කියා පොඩ්ඩ පුරේ සුවක් කියලා අපේ අම්මා බත් අනලා කටින් කට මට කවලා අනකො පුතේ අර උඹේ සුදු නෝන කියලා දුකයි මචං ගොඩක් වහ බොන්න හිතුණා අනන්තව රට්ටු අහන ප්‍රශ්න වලට කොහොමද දෙන උත්තර ලැජ්ජාවයි සන්තෝෂයි ඒ තමන් තම තනිකඩයි මේ උඹ වගේ මාත් බලනවා මංගල කික්කිනි පත්තර. නායක දෙයියන්ගේම පිහිටයි සඳමාලි. මලකට මැස්සම රොබිබි තිස්සෙමයි මග හැරි ගිය වස්සානේ. කලකට ඉස්සර දෙවඟන වෙස්වල මලකට බැස්ස මේ අස්සෑනි. කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සඳමාලි. සිඳි යන සන්තකේ සැලරි නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ..